අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයයි මේ මම තරණි මේකලා යටිගම්මන ප්‍රථමින් නවදාහණිය උපවත් සිරස්තල වෙත අද මැදම රාත්‍රියේ සිට බස්නාහිර පළාතටම නිරෝධායන ඇඳිරි නීතිය සමස්ත කොරෝනා ආසාදිතයින් 9205 දක්වා ඉහළට ඊයේ දිනේ ආසාදිතයින් 335ක් හමු වෙයි නමුත් ඒගම ආර්ථික වෙළඳ මධ්‍යස්ථානයේ වෙළඳ සැල් 11කුත් වැසේ පාර්ලිමේන්තුවේ ඉදිරි කටයුතු සාකච්ඡා කිරීම සඳහා පක්ෂ නායක රැස්වීමක් අද නව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා සිය දුරේ රාජකාරී ආරම්භයි වසර 20ක් පැරණි වයඹ පළාතේ මත්ස්‍ය කර්මාන්ත ශාලාවකට අත් වූ ඉරණම දැන් අවධානය දේශීය පුවත් වෙත ඊයේ දින මෙරටින් COVID-19 ආසාදිතයින් 335 දෙනෙකු හඳුනා ගැනීමට හැකි වුණා ඉන් ආසාදිතයින් 237 දෙනෙකුම වාර්තා වී ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයෙන් ඒ සමගම මිනුවන්ගොඩ ඇඟලුම් කම්හල ආශ්‍රිත COVID පොකුර අද උදෑසන විට 5731 දක්වා ඉහළ කුස් තිබෙනවා දිනෙදී COVID-19 ආසාදිතයින් 335 දෙනෙකු මෙරටින් හඳුනා ගැනීමට හැකි වුණා. එම පුද්ගලයන් සියලු දෙනාම දේශීයව හඳුනාගත් ආසාදිතයින් බවයි වසංගත රෝග විද්‍යාංශය සඳහන් කළේ. ඒ අනුව මිනුවන්ගොඩ ඇඟලුම් කම්හලේ COVID පොකුරේ සමස්ත ආසාදිතයින්ගේ සංඛ්‍යාව 5731 දෙනෙකු දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඊයේ දිනෙදී කොවිඩ් ආසාදිතයන් 335 දෙනෙකු ශ්‍රී ලංකාව තුල වාර්තා වෙනු ලබනවා. එයින් බහුතරයක් වාර්තා වන්නේ ගම්පහ දිස්ත්‍රික්කයෙන් 161 දෙනෙක් සහ කොළඹ දිස්ත්‍රික්කයෙන් 237 දෙනෙකු. ඉතින් මේ අතර විශේෂයෙන්ම මේ ගම්පහ දිස්ත්‍රික්කයේ වාර්තා වන්නේ වත්තල මහරවැණි ප්‍රදේශවල. නමුත් අපි දකින්නේ මේ අවස්ථාවේදී බහුලව ගම්පහ දිස්ත්‍රික්කයේ උතුරු ප්‍රදේශයෙන් මේ ආකාරයේ වාර්තාවල බවක් පේන්න ටිකක් අඩුයි. විශේෂයෙන්ම කොළඹ නගර සීමා තුල මේ ආකාරයේ තත්ත්වයක් අපි දකිනවා. කළුතර දිස්ත්‍රික්කයේ ගත්තම අලුතර දිස්ත්‍රික්කෙත් මේ ආකාරයෙන් දස දිනක වාර්තාවනු ලබනවා. ඊයේ රාත්‍රියේදී මරණ දෙකක් සිදු වෙලා තිබෙනවා. ජාතික රෝහලට මූත්‍ර ශරීරාගාරයට ඇවිල්ලා තිබෙනවා. දෙදෙනෙක් ඇතුළත් වෙද්දිම මියගිය තත්ත්වයක් සාමාන්‍ය තත්ත්වයක් යටතේ මියගිය බවක් තමයි මේ අපි කතා කරන මොහොතට ඇවිල්ලා තිබෙන්නේ. මේ සමයදීව අනිවාර්යයෙන්ම ජීඑම්ඕ පරීක්ෂණයක් කළා PCR පරීක්ෂණයක් කළා වොන් කොවිඩ් සම්බන්ධයෙන් ඇතිවෙච්ච තත්ත්වයක් යටතේ මියගිය යන බවට අද දවස තුල අනාවරණය කර ගැනීමට හැකියාවක් ලැබුණා. මෙරට සමස්ත COVID-19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 9205ක් ලෙස ඉහළ ගියා. ඉන් පුත්කලින් 4075 දිනකෝ පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් අවසන්. වෛරසය ආසාදනය වීම හේතුවෙන් රෝගීන් 5111ක් මෙවන විට රෝහල් ගතව ප්‍රතිකාර ලබනවා. භගවන්තලව පොලිස් වසමට අයත් කොටියගල තේවත්තේ COVID-19 වෛරසය ආසාදනය වූ කාන්තාවන් දෙදෙනෙකුෝ ඊයේ රාත්‍රියේ මතර කඹුරුපිටිය නිරෝධායන මධ්‍යස්ථානයක් කරා යොමු කළ බව භගවන්තලව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන් ප්‍රකාශ කළා. පැලියගොඩ මත්ස්‍ය වෙළඳපොළින් මත්සීන් මිලදීගෙන භගවන්තලව නගරයේ මත්සීන් අලවිකල ව්‍යාපාරිකයෙකුට ප්‍රථමයෙන් COVID-19 වෛරසය ආසාදනය වී තිබු අතර එම ආසාදිතයා මෙවන විට පොළොන්නරුව මනම්පිටිය ගල්ඇල්ල යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනයේ වෙමින් සිටිනවා. එම ආසාදිතයාගේ බිරිඳ සහ පවුලේ සමාජිකයන් 7 දෙනෙකු ස්වයන් නිරෝධායනයට යොමු කර තිබුණද සිදු කළ PCR පරීක්ෂණ වාර්තාවේදී පෙර ආසාදිතයාගේ බිරිඳට සහ බිරිඳගේ නැගණියට COVID-19 වෛරසය මෙලෙස ආසාදනය වී තිබුණා. COVID-19 වෛරසය ආසාදනය වූ මෙම කාන්තාවන් දෙදෙනා භගවත්තලාව නගරයේ පිහිටි ශ්‍රී තෙණ්ඩායුධපාණි හින්දු කෝවිලේ පැවැත්වූ පූජාවකට සහභාගී වී ඇති නිසා එම කෝවිලේ පූජකවරයා ඇතුළු කාර්ය මණ්ඩලයේ 6 දෙනෙකු ස්වයන් නිරෝධායනයට යොමු කිරීමට මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන් කටයුතු කර තිබෙනවා. මේ අතර පසුකේ 18 සහ 19 යන දිනවල මීගොඩ ප්‍රදේශයේ සිට පැමිණි COVID ආසාදිත පුද්ගලයෙකු තමුත්තෙගම ආර්ථික මධ්‍යස්ථානයේ කොළහකට ගොස් ඇති බවට තොරතුරු වාර්තා වී තිබෙනවා. ඒ හේතුවෙන් තමුත්තේගම ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳ සැල් 11ක් මෙවැනි විට වසා දමා ඇති අතර පුද්ගලින් 100 දෙනෙකු ස්වයන් නිරෝධායන සඳහා යොමු කර තිබෙනවා. මේ අතර හංවැල්ල වලව්වත්ත ප්‍රදේශයේ පැලියගොඩ මත්ස්‍ය අලෙවි සැලට සම්බන්ධ වෙළඳුන් 57 දෙනෙකු ඇතුළු තවත් පුද්ගලින් 175 දෙනෙකුගේ PCR පරීක්ෂණ කටයුතු හංවැල්ල ප්‍රදේශයේදී සිදු කර තිබෙනවා.
රත්නපුර ගිනිමලේ ප්‍රදේශයේ කොවිඩ් ආසාදිත බවට තහවුරු වූ සිසුවෙකු සහභාගී වූ බව කියන ගිනිමලේ ප්‍රදේශයේ උපකාරක පන්තියක සිසුන් 13 දෙනෙකු ස්වයන් නිරෝධානයට යොමු කිරීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් තීරණය කර තිබෙනවා. එම ප්‍රදේශයේ උපකාරක පන්තිය තහනම් කර තිබූ කාල සීමාවේ ගිනිමලේ රෝහලේ සාතු සේවිකාවකගේ නිවසේ අදාළ ගුරුවරයා මෙම උපකාරක පන්තිය පවත්වා ඇති බවටයි තොරතුරු වාර්තා වුණේ. අදාළ සිද්ධිය සම්බන්ධයෙන් පොලිසිය නීතිමය පියවර ගැනීමට කටයුතු කර ඇති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. මෙතර බණ්ඩාරවිල තැටිල්ල ප්‍රදේශයේ පසුගියදා කොවිඩ් 19 වෛරසය ආසාදිත බවට තහවුරු වූ පුද්ගලයෙකුගේ පවුලේ ආශ්‍රිතයින්ට සිදු කළ PCR පරීක්ෂණවලට අනුව එම පුද්ගලයාගේ බිරිඳ මාමන්ටි සහ දරුවාද කොවිඩ් 19 ආසාදිතින් ලෙසට අද උදැසන තහවුරු වී තිබෙනවා. අදාළ පුද්ගලයාගේ මාමන්ටිය බව පැවසෙන පුද්ගලයා බණ්ඩාරවිල එළවලුතොග වෙළඳසැලේ ව්‍යාපාරිකයෙකු වන අතර ඒ හේතුවෙන් බණ්ඩාරවිල එළවලුතොග වෙළඳසැල මෙවන විට තාවකාලිකව අසාධාරණ තිබෙනවා. ඔබ මේ තොග වෙළඳපොළ පසුගිය දිනකදී භාවිතා කළා නම් ඒ කාරණා ඔබ එම වෙළඳ ආයතනයට ගියා නම් ඔබ කරුණාකර මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමන්ලා සහ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමා හමු වෙලා ඔබේ කාරණාව ප්‍රකාශ කරන්න. මෙතර අනුරාධපුර ඇලයපත්තුව මහමන් කඩවල ප්‍රදේශයේ පදිංචි 36 හැවිරිදි නාවික හමුදා බටේකට කොරෝනා රෝගය වැළඳී ඇති බව ඊයේ සිදු කළ PCR පරීක්ෂාවෙන් තහවුරු වී තිබෙනවා. ඇලයපත්තුව මහජන සෞඛ්‍ය පරීක්ෂක සුරංග ලංකාජීව මහතා පැවසුවේ වැලිසර නාවික හමුදා කඳවුරේ උසස් නිලධාරියෙකුගේ රේදුරුක ලෙස සේවය කරන මෙම නාවික හමුදා බටයා 23 වෙනිදා නිවාඩු ලබා නිවසට පැමිණ ඇති බවයි. ඊයේ පෙරවරුවේ හදිසියේ රෝගී වූ ඔහු කොරෝනා රෝග ලක්ෂණ පෙන්නුම් කිරීම හේතුවෙන් අනුරාධපුර ශික්ෂණ රෝහලේ කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර මෙත්සිර සෙවන ඒකකයේ වෙත ඇතුළත් කර තිබෙනවා. මෙතර අද මධ්‍යම රාත්‍රියේ සිට සඳුදා අලුයම පහ දක්වා බස්නාහිර පළාතටම නිරෝධායන ඇන්දර නීතිය පනවා තිබෙනවා. යුද හමුදාපති ලුතිනෙන් ජෙනරාල් ෂවීන් ප්‍රසිල්වා මහතා කියා සිටියේ දැනට නිරෝධායන ඇන්දර නීතිය පනවා ඇති ප්‍රදේශවලට සඳුදා දිනෙන් පසුවද අඛණ්ඩව නිරෝධායන ඇන්දර නීතිය ක්‍රියාත්මක වන බවයි. දැනට ඇන්දර නීතිය පනවා ඇති ප්‍රදේශවල අද උදැසන 8 සිට රාත්‍රී 10 දක්වා වෙළඳසැල් සහ ඖෂධහල් විවෘතව තැබීමට පියවරගෙන තිබෙනවා. මෙවන විට ගම්පහ දිස්ත්‍රික්කයේම නිරෝධායන ඇන්දර නීතිය බලපැවැත්වෙනවා. ඊට අමතරව කොළඹ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 21කට සහ කළුතර දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 5කට නිරෝධායන ඇඳුර නීතිය පනවා තිබෙනවා. බස්නාහිර පළාත තමයි අනිකුත් පළාත් එක්ක බැලුවම වැඩිම කොවිස් ආසාදිතය වර්තා වෙන්නේ සමාන සිසු ප්‍රදේශවල වර්තා වන්නේ නැති තත්ත්වයක් තිබෙන්නේ. මේ සම්බන්ධයෙන් දැනටමත් පරීක්ෂණයක් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය තුලින් කරගෙන යනු ලබනවා. විශේෂයෙන්ම කන්දල්කාඩු පොකුරෙන් ලැබුණු කොවිඩ්, පෑලියගොඩ පොකුරේ කොවිඩ් සහ මිනුවන්ගොඩ පොකුරේ කොවිඩ් කියන මේ තුන සමැදිව විශාල වශයෙන් පරීක්ෂණයක් කරගෙන ලබනවා. 29 වෙනිදා මධ්‍යම රාත්‍රියේ 12 සිට නොවැම්බර් මාස 2 දින උදෑසන 5 දක්වා බස්නාහිර පළාතටම නිරෝධායන ඇඳිරි නීතිය පවත්වාගෙන යාමට කටයුතු සිද්ධ කළා තිබෙනවා. මෙහිදී විශේෂයෙන්ම සඳුදා උදෑසන 5ට අනිවාර්යයෙන්ම නිරෝධායන ඇඳිරි නීතිය ඉවත් කරනු ලබනවා. සිතා ශීඝ්‍රයෙන් පැතිරෙන හින්දා පුළුවන් තරමට සංසරණය අඩු කිරීම වැදගත් වෙනවා කියන එකයි වෛද්‍යවරුන්ගේ මතය. අත්‍යවශ්‍ය සේවා වලට තවදුරටත් ක්‍රියාත්මක වීමටත් අපි මේ අවස්ථාවේදී අවස්ථාව ලබා දෙලා තිබෙනවා. ඉදිරියේදී අපි මේ කලාප වශයෙන් අපි නම් කියන බලාපොරොත්තු වෙනවා. මේ හා සංඛ්‍යාවකට උඩින් කොවිඩ් ආසාදිතයන් යම් කිසි ප්‍රදේශයක හම්බ වෙනවා නම් රතු කලාපයක් හැටියට, ඒ නැත්නම් ඒ සංඛ්‍යාවත් තවත් අගයක් අතර සංඛ්‍යාව වෙනත් කලාපයක් හැටියට, මෙතනින් පල්ලෙහා තියෙන සංඛ්‍යාව අඩු අවදානමක් තිබෙන කලාප හැටියට නම් කරුණු ලබනවා. ගම්පහ දැනට තිබෙන තත්ත්වය මේට දින 7කට 10කට ඉස්සර තත්ත්වයට වඩා වෙනස්. අපි බලාපොරොත්තු වෙනවා මෙය තවදුරටත් අඩු වෙලා ගම්පහ දිස්ත්‍රික්කයේ කොවිඩ් ආසාදිතයන් ඉවත් කර ගැනීමට හැකියාවක් ලැබෙයි කියලා. සියයට 80 ඉක්ම වූ සංචරණ සීමා ක්‍රියාත්මක වුවහොත් කොවිඩ් 19 වෛරසයේ ව්‍යාප්තිය පාලනය කිරීමේ හැකියාව පවතින බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සංස්කාරක වෛද්‍ය හරිත අලුත්ගේ මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් විශේෂයෙන්ම PCR ධාරිතාව උපරිමයට ගෙන යාම සඳහා රටක් විදිහට අපි කටයුතු කළ යුතුයි කියලා ඊයේ දවස් තුන එකඟතාවයකට ආවා. ඒ අනුව කටයුතු කරයි කියලා බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මේ දවස් 3කට 4කට
තාවකාලික පියවරක් විදිහට දාපු එකක් නිසා මේක මාස ගණනක බඩු ස්ටොක් කරගන්න යන්න එපා. ඊහර අනවශ්‍ය තදබදයක් හරහා ඔබ කොවිඩ් රෝගයෙන් නිරාවරණය වෙන්න යන්න එපා. අනවශ්‍ය විදියට ගැටිලා. මොකද ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතාම පැහැදිලිව පෙන්නලා දීලා තියෙනවා. මේ අලුත්ම එයාගේ පෝස්ටර් එක හරහා avoid 3Cs, crowded places with many people nearby. එතකොට මාකට් ප්ලේස් එක, සුපර් මාකට් එක අද දවසේ මෙහෙම තැනක් බවට පත් වෙන්න පුළුවන්. ඊළඟට ගත්තාම close contact settings. විශේෂයෙන් අපි බොහොම කිට්ටුවෙන් ඉඳන කන බොන කතා බහ කරන අවස්ථා වළක්වන්න කියලා කිව්වා. වායු සමීකරණ යන්ත්‍රයයි කියලා තියෙන සීමිත ඉඩකඩක් තියෙන තැනක ලොකු පිරිසක් හිටියොත් එහෙම තාම වැඩි අවදානමක් තියෙන රෝගේ ව්‍යාප්තිය. මේ කොළඹ දිස්ත්‍රික්කයේම එක්තරා තැනක තැබෑරුමක් අසල මාධ්‍යවල හෙළිදරව් වෙච්ච ඡායාරූපයක්. ඒකෙන් තමයි අපිට කියන්න සිද්ධ වුණේ ඊළඟ කොවිඩ් රැල්ල මේ තැබෑරුම් ආශ්‍රිතව නිර්මාණය වෙන්න පුළුවන් කියන එක. සෞඛ්‍ය අමාත්‍යතුමිය වහාම නියෝග කළා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්තුමාට පැය 24 කාලයක් ඇතුළත වසංගත රෝග විද්‍යාංශයට අවශ්‍ය සියලුම පහසුකම් දෙන්න. ඒ නිසා බලාපොරොත්තු වන අද හවස වෙනකොට සෞඛ්‍ය බලධාරීන් තමන්ගේ ප්‍රමුඛ අවධානය යොමු කරලා වසංගත රෝග විද්‍යාංශයේ තියෙන ඒ අඩුපාඩු මානව සම්පත වෙන්න පුළුවන් භෞතික සම්පත් වෙන්න පුළුවන් ඒ කියපු අඩුපාඩු ටික අද දවසේ ඇතුළත 100%ක්ම සම්පූර්ණ කරයි කියලා සෞඛ්‍ය බලධාරීන්ගෙන් බලාපොරොත්තු වෙනවා. එතන පැහැදිලි නියෝගයක් සෞඛ්‍ය අමාත්‍යතුමිය ලබා දුන්නා. අලුතෙන් ටෙස්ට් එකක් අපි දැකපු පරිදි ඒක ලංකාවට ගේන්න බෑනේ. මේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක ගෙන්නනකොට අපි විශේෂයෙන් කියන්නේ ඒක ඉතාම හොඳයි කෙටි කාලයක් තුල අඩු වියදමකින් ප්‍රතිඵල ගන්න පුළුවන් පරීක්ෂණයක් කියලා තමයි දැනට අපිට ලැබිලා තියෙන දත්ත. විශේෂඥ කණ්ඩායමේ අදහස මොකද්ද? ඒ සියල්ල සැලකිල්ලට අරගෙන තමයි මේක ගෙන්නන්න වෙන්නේ. නැත්නම් අවසානයේ සිද්ධ වෙන්නේ අර PCR ටෙස්ට් කිට් 15000ක් එක්ස්පයර් ගිහිල්ලා ජාතික ධනය විනාශයට පත් වුණා වගේ එහෙම විනාශයක් තමයි වෙන්න ඉඩ තියෙන්නේ. 80%කට එහා පැත්තේ සංචරණ සීමා පවත්වාගෙන යන්න පුළුවන් වුණොත් අපි ජයග්‍රහණය කරනවා. ඒක 70%ට අඩුනොත් ඊට වඩා වැඩි කාලයක් යනවා පාලනය කර. 60 වුණොත් ඊට වඩා තව වැඩි කාලයක් යනවා. මේක 30ට 40ට ගත්තොත් පාලනය කරන අමාරු තත්යක් එනවා. අපි දැන් ගම්පහ දිස්ත්‍රික්කයේ දැන් මේ මෙච්චර මාසෙක කාලයක් ඇදෙන්නේ මොකද කියන එක සම්බන්ධයෙන් තාක්ෂණිකව ඇගීමක් කළාම අපිට පේන තියෙන දේ තමයි 50යි 70යි අතර රේන්ජ් එකේ තමයි ගොඩක්ම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල තිබිලා තියෙන්නේ. නව සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල් වෛද්‍ය අසින්ද ගුණවර්ධන මහතා සිදුවේ රාජකාරී කටයුතු ආරම්භ කර තිබෙනවා. නව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා ලෙස වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා අද පෙරවරු වීදුණු සුබ මොහොතෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ කාර්යාලයේදී සිය දුරේ රාජකාරී කටයුතු ආරම්භ කළා. කළුබෝවිල ශික්ෂණ රෝහලේ අධ්‍යක්ෂවරයා ලෙස කටයුතු කළ වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා හිටපු සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල් වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පරිසර අමාත්‍යාංශයේ ලේකම්වරයා ලෙස පත් කිරීමෙන් අනතුරුව මෙලෙස සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් දුරේට පත් වුණා. සිය දුරේ රාජකාරී කටයුතු ආරම්භ කිරීමෙන් අනතුරුව වැඩ බාර ගැනීමේ ලිපිය සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය වෙත නව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා විසින් බාර දෙනු ලැබුවා. සියදුරේ රාජකාරී කටයුතු ආරම්භ කිරීමෙන් අනතුරුව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා මෙලෙස අදහස් පළ කළා. අපේ සෞඛ්‍ය අංශය මගින් සහ ත්‍රිවිධ හමුදාවෙන් අපිට මේ සත්‍ය ඉතාමත් මික්මන්ට පාලනය කර හැකි ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. දැනට අපි සමහර ප්‍රදේශ නිරෝධය නැති විදිහට පනවලා තියෙනවා. මේ වගේම සංචරණ සීමා පනවලා තියෙනවා. කරුණා කරලා විදියට අනුගත වෙලා අපිට සහයෝගය ලබා දෙන්න. සංචරණ හැකි තාක් දුරට අඩු කරලා අපිට මේකට සහයෝගය ලබා දුන්නොත් අපිට මේ පැතිරීම ඉතාමත්ම කෙටි කලකින් පාලනය කරගන්න පුළුවන්. අමරිකානු රාජ්‍ය ලේකම් මයිකල් පොම්පියෝ මහතා ශ්‍රී ලංකාවට පැමිණියේ ඔහුගේ විදේශ සංචාරයේ එක් අවස්ථාවක් සම්තුහන් කරමින් බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. කොළඹදී පැවති මාධ්‍යමකට එක් වෙමිනුයි අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ. උද්ගත වී තිබෙන COVID-19 වෛරස ව්‍යාප්තිය පාලනය කිරීමේ රජයේ වැඩපිළිවෙලට සමගාමීව ඉහළ ප්‍රවිතියෙන් යුත් විෂබීජනාශක අත්සේදුම් තීරයක් හඳුන්වා දීම වෙළඳ අමාත්‍යාංශ පරිශ්‍රයේදී සිදු කෙරුණා. දැත් පිරිසුදු කර ගැනීමේ සෞඛ්‍ය ආරක්ෂිත විධිවිධාන ක්‍රමවේදා ප්‍රමිතීන්ට හා සම්මතයන්ට අනුව දියර වර්ග බොහෝ ආයතන විසින් නිෂ්පාදනය කරනවා. ඒ නිෂ්පාදනය කරන ආයතනවල ගුණත්වය පරීක්ෂා කිරීම කරන්නේ කාර්මික තාක්ෂණික ආයතනේ. ඉතින් ඒ පරීක්ෂා කරන කාර්මික තාක්ෂණික ආයතනයේ විසින්ම ඒවායේ පැවති යුතු සම්මත පිළිවිතර සියල්ලම එලෙසින්ම අනුගමනය කරමින් ගුණත්වයෙන් ඉහළ දැස්සෝදන දියර නිෂ්පාදනය කළ වෙළඳ පොළට නිකුත් කරනවා රජයේ වාණිජ විවිධ නීතිගත සංස්ථාව හරහා. මේ රජයේ ව්‍යාපාරයක් නෙමෙයි. රජයේ විසින් ජනතාවට සාධාරණ ලෙස අත්‍යවශ්‍ය සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද ලබා දීම සඳහා දරන පළමුවෙනි උත්සාහය. මේ
හෑන්ඩ් සැනිටයිසර් එහෙම නැත්නම් අපිරිසුදුකාරක පිළිබඳව එහි ප්‍රමිතිය පරීක්ෂා කරන්න පැවරිලා තියෙන්නේ ඖෂධ නියාමන අධිකාරියට මට දිනපතාම එහි ප්‍රධානීන් කියනවා 10ක් බැලුවොත් ගරු ඇමතිතුමනි 5ක ඉතර ප්‍රමිතිය නැහැ ඒ නිසි ඇල්කොහොල් සාන්ද්‍රණය නැති නිසා මේක බලපත්‍රය අවලංගු කරා කියලා ඒක නිසා මිනිස්සු සල්ලි දීලා මිලදී ගන්නවා නමුත් එහි ප්‍රමිතිය ගැන ලොකු ප්‍රශ්නයක් තිබුණා ඉතින් රජයේ ආයතනයක් මගින් නිසි ප්‍රමිතියකින් යුතුව අත් පිරිසුදුම් කාරක මේ විදිහට හඳුන්වා දීම පිළිබඳව මම හිතන්නේ අපි ස්තුතිවන්ත වෙනවා අප්‍රමාදීව මේ කටයුත්ත සිදු කිරීම සම්බන්ධයෙන් ඉදිරි පාර්ලිමේන්තු කටයුතු පිළිබඳව සාකච්ඡා කිරීම සඳහා විශේෂ රැස්වීමක් කතානායකවරයාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වීමට නියමිතව තිබෙනවා රට තුල පවතින කොවිඩ් වසංගත තත්ත්වය හමුවේ ඉදිරි සතිය තුල පාර්ලිමේන්තු කටයුතු පවත්වාගෙන යාම පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා අද දහවල් 12:30ට පමණ පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාරක සභාවේ විශේෂ රැස්වීමක් පැවැත්වීමට නියමිත බව පාර්ලිමේන්තු සංනිවේදන දෙපාර්තමේන්තුව සඳහන් කළා. කතානායක මහින්ද යාපාබේවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් සහ පක්ෂ නායකයන්ගේ සහභාගීත්වයෙන් යුතුව පැවැත්වීමට නියමිත මෙම පක්ෂ රැස්වීමේදී ඉදිරි සතිය තුල පාර්ලිමේන්තු සැසිවාරය පවත්වන්නේද නැද්ද යන්න පිළිබඳ සාකච්ඡා කිරීමට නියමිතයි බොහෝ දුරට ඉදිරි සතිය තුළ පාර්ලිමේන්තු සැසිය පැවැත්වීමට නියමිත බවටයි තොරතුරු වාර්තා වන්නේ මේ අතර පසුගියදා පාර්ලිමේන්තු සංකීර්ණයේ සේවයේ නියුතු පොලිස් බුද්ධියංශ නිලධාරියෙකුට කොවිඩ් වෛරසය ආසාදිනී වී ඇති බවට තහවුරු වීම හමුවේ දින දෙකක කාලයක් පාර්ලිමේන්තු වසදමා විසබීජ හරණයටද පියවර ගැනුණා කෙසේ වෙතත් පසුගියදා කෙටුම්පත්කරණය සඳහා නීති කෙටුම්පත් දෙපාර්තමේන්තුව වෙත යොමු කළ 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අද යළි පාර්ලිමේන්තුව වෙත ලැබීමට නියමිත අතර ඉන් අනතුරු අදාළ සංශෝධන පනත් කෙටුම්පත සඳහා කතානායකවරයා විසින් අත්සන් තැබීමටද නියමිතයි. වයිම පළාත් දීවර මාත්‍යංශයේ විසින් ඉදිකර ඇති මත්ස සැකසු මධ්‍යස්ථානයත් කිසිදු ප්‍රයෝජනයකට නොගැනීම හේතුවෙන් විනාශයට පත්විය ඇති පුවතක් අපට වාර්තා වුණා. වයඹ පළාත් දීවර අමාත්‍යාංශයේ විසින් ඉදිකර ඇති මත්ස්‍ය සැකසුම් මධ්‍යස්ථානයක් කිසිදු ප්‍රයෝජනයකට නොගෙන අතහැර දැමීම හේතුවෙන් මේවන විට විනාශයට පත්ව තිබෙනවා. වයඹ පළාත් දීවර අමාත්‍යාංශයට අයත් හලාවත පම්බලපිහිටි භූමියකයි මෙම ගොඩනැගිලි සංකීර්ණය ඉදිකර ඇත්තේ. මෙම මත්ස්‍ය සැකසුම් මධ්‍යස්ථානය මීට වසර 20කට පමණ පෙර ඉදිකර ඇතත් මෙතෙක් මෙම ගොඩනැගිලි සංකීර්ණය කිසිදු ප්‍රයෝජනයකට නොගෙන ඇති බවයි වාර්තා වන්නේ. මෙම ගොඩනැගිලි සංකීර්ණය තුළ විශාල ශීතාගාරයක් සහ තින්මාළු කර්මාන්ත ශාලාවක් ස්ථාපනය කර තිබී ඇති අතර එම කටයුතු සඳහා රුපියල් ලක්ෂ 50කට වැඩි වටිනාකමක් ඇති උපකරණද සවි කර තිබු බවයි අප වාර්තාකරු සඳහන් කළේ. ප්‍රදේශීය දීවරයන්ගේ අතිරික්ත මත්ස්‍ය අස්වැන්න ගබඩා කර තිබීම සඳහා රජයේ සතු ශීතාගාරයක් හලාවත හෝ අවට නොමැති බැවින් මෙම මත්ස්‍ය සැකසුම් මධ්‍යස්ථානය ඒ සඳහා යොදා ගන්නේ නම් එය විශාල සහනයක් බවයි ප්‍රදේශීය දීවරයන් පෙන්වා දෙන්නේ. සම්කීර්ණ සිත මධ්‍යන ප්‍රවෘත්ති විකාශය අවසන් වැඩිදුර ප්‍රවෘත්ති සඳහා පිවිසෙන්න www.sethanews.lk අපගේ වෙබ් අඩවිය වෙත අප නැවත ඔබ හමු වන්නේ සවස 6ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.